ජීවත් වෙන්න ලස්සන විදිහක් තමයි වින්ටේජ් මිනිස්සෙක් විදිහට ජීවත් වෙන එක. ඒ කියන්නේ මේ ලෝකේ ගොඩක් මිනිස්සු මිරිඟුවක් පස්සේ අධි වේගයෙන් දුවගෙන යන අතරේ මේ ලෝකයේ සොබාදහමේ සුන්දරත්වය විඳින්න දන්න හිමින් ජීවත් වෙන මිනිස්සෙක් වෙන එක. වැස්ස, සුළඟ, රාත්‍රිය වගේ සොබාදහමේ සංසිද්ධි වින්දනය කරන්න පුළුවන් මිනිස්සෙක් වෙන එක. පරණ දේවල් වලට ආස, පරණ විදිහට හිතන, පරණ සංගීතය අහන එහෙම මිනිස්සෙක් වෙන එක. මීට අවුරුදු 30 40කට කලින් මේ ලෝකේ තිබුණා ස්ලෝනස් එකක්, අලස චමත්කාරය. මේ ලෝකේ අධි වේගයෙන් දුවන්න පටන් ගත්තට පස්සේ මුලින්ම සිද්ධ වුණේ ඔන්න ඔය ස්ලෝනස් එක. එහෙම නැත්නම් ඔය අලස චමත්කාරය, ඒ හිමින් යන ගතිය නැති වෙච්ච එක. ඉතින් මේ අධිවේගී ලෝකේ මේ රේස් එකෙන් ඈත් වෙලා ඒ හිමින් යන ලස්සන හොයාගන්න පුළුවන් නම් අපිට වින්ටේජ් මිනිස්සෙක් විදිහට ජීවිතේ වින්දනය කරන්න පුළුවන්.